සාදරයෙන් පිළිගන්නවා graphic StyleLK YouTube channel එකෙන් අප්ලෝඩ් කරන තවත් අලුත් brand new වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි යාළුවොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද Adobe Photoshop පාවිච්චි කරලා t-shirt එකක් design කරන්න කියලා. ඉතින් මේ මගේ Adobe Photoshop tutorial එකේ පළවෙනි episode එක. ඉතින් මේක අපේ YouTube channel එක බලන viewer කෙනෙක් දාපු request එකකට තමයි මේ tutorial එක වගේ මේ episode එකත් පටන් ගත්තේ. ඉතින් එයා දාලා තිබුණේ මේ t-shirt එකක් හදන විදිය මොකක් t-shirt එකක් හදන විදිය දාන්න කියලා. ඊට පස්සේ මම හිතුවේ Photoshop tutorial එකකුත් පටන් ගන්න ඕන කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඊට කලින් මතක් කරනවා තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. හැමදාම වගේ මේ programming course එක මම ඔය මිහිදලා මේ වැඩේ කරගන්න ඔයාලා මම අර මුලින් කිව්වා වගේ මේ වෙබ්සයිට් එකට යන්න ඕනි. නම freebie. ඊට පස්සේ ගිහිල්ලා ගහන්න ඕනි t-shirt mockup කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් template එනවා. මෙතන mockup media template. ඉතින් මේකෙන් ඔයාලා කැමති එකක් download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒක winrar file එකක් ඔයාලා default browser එක winrar නම් ඔයාලට winrar file එකක් විදිහට තමයි මේක එන්නේ. ඉතින් මෙතෙන් මම මේ winrar file එකක් විදිහට කරගත්තා. ඉතින් ඒක අපි ඉස්සෙල්ලා extract කරගෙන ඉන්න ඕනි. මම extract files දෙනවා. ඊට පස්සේ මෙන්න වගේ open වෙන ඉතින් ඔයාලගේ location එක select කරලා okay ඊට පස්සේ ටක් ගාලා මේක එනවා. ඊට පස්සේ මේ තියෙන අපේ mockup එක මේ download වෙච්ච mockup එක. ඒ වගේම තව අපිට license premium කියලා එකක් තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන 430 කියලා. ඉතින් මෙන්න මේක අපිට එකපාරක් ක්ලික් කරලා ඩබල් ක්ලික් කරගමන් අපිට Photoshop software එක හරහා මේක ඕපන් වෙනවා. ඉතින් මම මේ විදිහට මේක ඩබල් ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට Photoshop වලින් මේක ඕපන් වෙනවා. හරි යාළුවනේ. ඉතින් මම මෙන්න මේ විදිහට Photoshop හරහා මගේ මෙන්න මේ mockup t-shirt එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මේකේ smart object එක හොයාගන්න. ඉතින් ඒකට මේකේ මේ template එකේ designers අපිට ලොකු උදව්වක් කරලා තියෙනවා. මේ blue color එකෙන් අපිට මේක highlight කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ picture එක උඩ අපි double click කරන්න ගියත් මේකේ instructions වගේ එකක් දීලා තියෙන instruction එකක් brackets ඇතුලේ දීලා තියෙනවා. ඉතින් මම මේක උඩ එකපාර double click කරනවා. ඊට පස්සේ අපිට white screen එකකින් මෙන්න මේක open වෙනවා. ඉතින් අපිට මේක t-shirt එක රතු කරගන්නත් පුළුවන්. ඉතින් මම ඒක off කරනවා මොකද black color එක හොඳ නිසා. ඊට පස්සේ අපිට පුළුවන් අපේ මෙතෙන්ට අවශ්‍ය text එකක් දාගන්න. මේ තියෙන text එක මම cut කරනවා. ඊට පස්සේ මම මගේ නම මෙතෙන්ට දාගන්නවා. ඉතින් අපිට මේකේ උඩට මෙන්න මේ ටෙක්ස්ට් එක ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. මෙතන අපිට ටෙක්ස්ට් එක වෙනස් කරගන්න පුළුවන්. මම මෙන්න මේ ටෙක්ස්ට් එක දානවා. ඊට පස්සේ අපිට මේක මෙහෙම හදා ගන්න පුළුවන්. අවශ්‍ය විදිහට පොසිෂන් කරගන්න පුළුවන් මේක. ඕනනම් අපිට මේකේ සයිස් එකත් වෙනස් කරන්න පුළුවන්. ෆොන්ට් සයිස් එක 18 ptv එන දැන් 24 දාගත්තොත් මේක ලොකු වෙනවා. අන්න වගේ අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේක කලර් එක වෙනස් කරන්නත් පුළුවන්. මම කහ පාට රතු පාට දානවා මේකට. රතු පාට කලර් එකක් දානවා. ඊට පස්සේ මේක ඕකේ කරනවා. ඉතින් අපිට මෙන්න මේ වගේ අවශ්‍ය විදිහට ඕන තරම් logo එක add කරනවා. ඔයාලට logo එක උනත් මේකට ඇඩ් කරලා ඔයාලට ගොඩක් විදිහට මේක ඩිසයින් කරගන්න පුළුවන්. ඩිසයින් කරලා ඔක්කොම කරලා ඉවරනන් පස්සේ මෙතන ෆයිල් එකට ගිහිල්ලා මේ save කියන එක උඩ එකපාරක් ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ යටින් අපිට save වෙන percentage එක පෙන්නනවා. දැන් මගේ save වෙලා ඉවරයි. ඊට පස්සේ අපි මෙන්න මේ කලින් අපේ mockup එකට ආවන් පස්සේ අපිට බලා ගන්න පුළුවන්. දැන් මේ මෙන්න මෙතන mockup කියන එක අපිට මෙන්න මේක hide කරාන් පස්සේ අපේ නමත් එක්ක මේ තියෙන t-shirt එක අපිට මෙතන පෙන්නනවා. අපිට ඕන නම් මේ mockup කියන එක දාගන්නත් පුළුවන්. ඉතින් ඒක තිබ්බන් පස්සේ අපේ font එක පේන්නේ නැහැ.
ඒක නිසා මම අයින් කරන්න. ඉතින් මෙන්න මේ වගේ මගේ නම තියෙනවා. ඉතින් මේක අපිට ආයි පොසිෂන් කරගන්න මෙතෙන්ට ඇවිල්ලා පුළුවන් පොසිෂන් කරගන්න. ඉතින් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ආයි පොසිෂන් කරලා ආයි සේව් කියනකොට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපේ ටී-ෂර්ට් එක හදාගන්න. ඊට පස්සේ අපිට කරන්න තියෙන මේක එක්ස්පෝර්ට් කරගන්න තියෙනවා. PNG එකක් විදිහට මේ එක්ස්පෝර්ට් කියන එක quick export as PNG කියනකොට දෙන්න. ඊට පස්සේ අපිට මේකේ ලොකේෂන් එකක් දාන්න පුළුවන්. ඉතින් මම මේ ටී-ෂර්ට් හදන එකට වෙනම එකක් දාලා තියෙනවා. මෙන්න මේ ටී-ෂර්ට් කියනකොට අපිට මේකේ නම ඕනනම් වෙනස් කරන්න පුළුවන්. මම ඒකට දාපු මගේ නම මේකට ආයි දාගන්නවා. ඊට පස්සේ මේක සේව් කරනවා. ඊට පස්සේ අපේ මේක සේව් වෙලා තියෙන්නේ. අපි බලමු මේ අපි දැන් සේව් කරගත්ත ටී-ෂර්ට් එක. මෙන්න මෙතන තමයි මෙන්න මේ දෙන්නේ මම දැන් සේව් කරගත්ත ටී-ෂර්ට් එක. අපි ෆොටෝස් වලින් එක ඕපන් කරලා බලමු. මෙන්න මේ තමයි මම දැන් ටිකකට කලින් ඩිසයින් කරගත්ත ටී-ෂර්ට් එක. ඉතින් මේකේ ෆොන්ට් කලර් එක එහෙම රතුට වැඩිය හොඳ ලයිට් කලර් එකක් දාගන්න පුළුවන්. මගේ පේන්නේ නැති ගතියකුත් තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මේක වලට ඕන විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් මෙච්චරයි. ඉතින් තවත් දවසක තවත් වීඩියෝ එකක් හම්බෙමු. ඉතින් මේ වීඩියෝ එක වල මොනවා හරි ඉගෙන ගන්න නැති කියලා හිතෙනවා. ඉතින් මම සයින් අවුට් වෙනවා. බයි. සිංහයෝ අපි ඊනයෙන් පවා මව්බිමට වදී මව් පොළොවේ සුවඳ දැනෙනා ඒ සුළගේ ජවයක මේකයෙන් දුවන සිංහයෝ අපි ඊනයෙන් පවා මව්බිමට වදී